ජනාධිපති වරණයෙන් පස්සේ ආණ්ඩු හදන්න හුඟක් අය මේ වගේ හැම එකනාම එකතු කරගෙන යන්න උත්සාහ කළා. අපේ ඡන්ද පෙළ ගැස්ම තියෙන්නේ මේ එක එක ජන කොට්ටාස ආගමික කොට්ටාස පදනම් කරගෙන ඡන්ද බලාගෙන වැඩ කරන දේශපාලනයක් අපේ රටේ තිබෙන්නේ. ඒක හරිම අවාසනාවන්තයි. මේ පහුගිය සිද්ධිය ශ්‍රී පාස්කිරිදා ඇතුළත සිද්ධිය ඇත්තටම ලේසි පහසුවෙන් අමතක කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේක පිටිපස්සෙන් කවුරු හිටියත් ඒ සිදුවීම් රැසට අත දුන්නු ඒ වගේම යම් ආකාරයක සහයෝගයක් දුන්නු කවුරුන් හෝ ඉන්නවා නම් ඒ අයට විරුද්ධව නීති ක්‍රියාත්මක කරන්න ප්‍රමාද වීම හරහාම ආණ්ඩුව ලොකු අප්‍රසාදයකට පත් වෙනවා. මම කියන්නේ කාගේ හරි නම් ගෑවිලා තියෙනවා නම් මේවට අත දුන්නා, උදව් කරා, සහයෝගය දුන්නායි කියලා චෝදනාවට ලක් වෙලා තියෙනවා නම් ඒ ඕනෑම කෙනෙකුට විරුද්ධව පියවර ගන්න තරම් ආණ්ඩුවට ධෛර්යයක් තියෙන්න ඕනේ. ඉතින් ආණ්ඩුව ඒ ධෛර්යය නැතුව හැංගෙන්න හදනවා නම්, වහන්න හදනවා නම් මිනිස්සු ගැන සැක කරන එක සාධාරණයි. ඉතින් මම කියන්නේ මේක මිනිස්සුන්ට තීන්දුව කරන්න දෙන්න එපා. ආණ්ඩුවක් තියෙන්නේ මේව ගැන හොයලා බලලා කාට හෝ චෝදනාවක් තියෙනවා නම් දේශපාලන වශයෙන් තමන්ගේ වුණත් තමන්ගේ නොවුණත් එකම විදිහට සලකලා ඒ ගැන ක්‍රියා කරන වැඩපිළිවෙලකට අවශ්‍යයි. මම දන්නවා මේ දවස්වල පොලිසිය, ත්‍රිවිධ හමුදාව, ආරක්ෂක සංවිධානවල විශේෂ අවධානය යොමු වෙලා තියෙන කාරණා ගොඩක් තිබෙනවා. ඒ හැම එකනාම බලාගෙන ඉන්නේ මේ චෝදනාවට ලක් වෙන්නේ කවුද කියලා. ඒ ඔක්කොටම එහා මිනිස්සු මේවා දිහා බලන් ඉන්නවා. ඒ නිසා කාට චෝදනා එල්ල වුණත් මම දන්නවා ආණ්ඩුවේ මැති අමතුරු ගන්නාවකට විවිධ චෝදනා එල්ල වෙමින් තිබෙනවා. ඒ වගේම සමහර වෙලාවට ආණ්ඩුවේ නොවන අයටත් මේ චෝදනා තිබෙනවා. ඒ වගේම ආගමික නායකයන්ටත් සමහර අයට මේ චෝදනා එල්ල වෙනවා. ඉතින් ඒ නිසා කාට වුණත් රටේ යහපත සඳහා සාධාරණත්වය, සාමකාමී බව, ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් උන්ට එරෙහිව පියවර ගැනීමට ආණ්ඩුව කොන්ද කෙලින් තියාගෙන වැඩ කරන්න ඕන කියලයි මම කියන්නේ.